ආයුබෝවන්. මේ ඉන්නේ මුහුදු අශ්වයා. මුහුදේ තමයි ජීවත් වෙන්නේ සත්වයෙක්. ලොකු ශක්තියක් නෙමෙයි, තරමක් කුඩා සත්වයෙක්. මේ ඔබට පේන්නේ සතාගේ බඩ කොටස. නැත්තම් ලිංගය සහිත ස්ථානය තමයි එතන ඉඳන් පැටව් බිහි කරන්නේ. පැටව් විදීමක් තමයි කරන්නේ. මුහුදේ පිට කොඳු දාරටිය. ඉතින් අන්න මේ එම ස්ථානය තමයි වරල්, සියුම් වරල් දෙකක් පිරලා දෙපැත්තේ. මේ හොටය සහ ඔය මුඛය කියමුකෝ, මුඛය. මෙතන ඇහැ පිහිටලා තියෙන්නේ දෙපැත්තේ ඇස් දෙක, හිස කොටස තමයි දකින්න ලැබෙන්නේ. හොඳට බලාගන්න. මේකේ පාසල් යන පොඩ්ඩක් ඉතා වැදගත් වෙයි. නොදකපු දැකපු සියලු දෙනාටම මේ මුහුදු අශ්වයා කියන්නේ මේ සත්වයා කියලා හඳුනා ගන්න බොහොම උපකාරී වෙයි. බොහොම ස්තුතියි.